තවත් කප්කේක් ටිකක් තියෙනවා මම හදාගෙන මේ ටික ලස්සනට ඩෙකොරේට් කරගන්න විදිය තමයි මම අද ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න යන්නේ. ඔන්න ඉතින් මම පයිපින් බෑග් එකකට මල් හදන නොසල් එකක් තමයි දාගත්තේ. මුලින්ම ඒ වගේම අද රෝස පාට, කහ පාට, කොළ පාට මම හදාගත්ත බටර් අයිසින් වලින්. ඉතින් අපි මේ විදියට අයිසින් ටික පයිපින් බෑග් එකේ ඇතුලේ එක පැත්තකට දාගන්න ඕන. මේ විදියට. මැද්දෙන් අපි කහ පාට තමයි දාගන්න යන්නේ. මේ විදියට වටේ ගා ගන්න ඕනේ පයිපින් බෑග් එකේ. වන්ට අයිසින් හැන්ඩල් පාවිච්චි කරන්න පුළුවන් එකට. හරි අපි වටේම හොඳට ගාගත්ත අයිසින්. හරි අපි දැන් මැද්දෙන් කහ පාට බටර් අයිසින් ටික දාගන්න යන්නේ. හරි අපි කහ පාට බටර් අයිසින් එක මේකේ මැද්දෙන් දාගන්න ඕන. මේ විදිහට දාගෙන අපි මුලින්ම අයිසින් කරන්න යන්නේ පොඩ්ඩක් මේක හරියට එනකන් හදාගන්න ඕනේ. හරි දැන් අපි ටික වෙලාවක් මේ විදිහට හරියටම ඔයගොල්ලෝ දාන නොසෙල් එකකින් එන හරියටම හැඩේ එනකන් ඔයගොල්ලෝ වෙන තැනක අයිසින් කරලා බලා ගන්න ඕනේ. හරි දැන් අපි මේ විදිහට මින් දාගමු. මේ විදිහට ඔයගොල්ලෝ මල තියෙනකොට මෙහෙම යටට ප්‍රෙස් කරලා හිමීට උඩට ගන්න ඕනේ. හරි දැන් අපි මේකට කොළ ටිකක් දාගන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලෝ කොලේ දාගෙන අඟ කොටස හරියට හදා ගන්න. පැත්තකින් මේ විදිහට ඉරක් හදා ගන්න ඕනේ තද පාටිකින්. ඔයගලන්ට
මේකට ටූත් පික් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේ විදිහටම දාගන්න පුළුවන්. හරි ඊළඟට අපි අයිසින් ටික දාගමු. පේනවා මේ විදිහට ධාරයක් ඇවිත් තිනවා තද පාටින්. හරි අපි දැන් කප් කේක් එක ඩිසයින් කරගන්න යමු.
අද අපි ඔක්කොම කප්කේක් ටික ඩෙකොරේෂන් කරගෙන ඉවරයි. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමි බලාපොරොත්තු වෙන. අදට මම ඔයගොල්ලන්ගේ සමුගන්න. ඉතින් සුපුරුදු පරිදිම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනුත් අලුත් අත්දැකීම් ලබා ගන්න අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගිහින් ඉන්න හැමෝටම සුබ දවසක්. ටේක් කෙයාර් බයි.